Good afternoon to all. Right, so after a long time we meet again with a new lesson and new grade 11 lessons. Today we have to plan. So grade 11 වල අපි plan එක හදාගන්නේ කොහොමද? Right? ඒක අපිට අපි plan කරන්නේ December වලම O level තියෙනවා කියලා plan කරගන්න ඕනේ. ඒක කල් යනවා කියලා plan කරොත් අපිට මේක හරියන්නේ නැහැ නේ. But we missed several days last year, so don't care about that. Samanya urdu wala api plan karanne me grade 11 wala da ogolo gawat thiyena ona hoda plan ekak me avuruddi kohomada mama o level ek jayagrahane karanna plan karagannu subjects namayak thiyena e namayak gannona ne ekaṭa eke upparima lakunu gannona सब्जेक्ट नमें पटना देवा इंट्रस्टिंग देवा फिगर गण पास अडवांस डिग्री का धनमें बेसीक्स चालेज अपने चालेज मुलिंदा आप वरदी ने मट विश्वास अभी कथाकंडन कारण सब्जेक्ट नाम टाइम अपेक्षा करेंट हरियर क्लास फिस् फिस् पेपर्स फिस् रिवाइज फिस् इवागे मे सब्जेक्ट तीन पार्थिक विषय नाम हरियट हदागा अभी मे अवृद्ध नारेम इंट्रस्ट अपने वेड तीन सरस्मती मे इलाकड़ा प्लान कर मम अद फस्ट डे तम सलका ग्रेड इलेवन मे ग्रेड इलेवन फस्ट डे के अभी प्लान कर सब्जेक्ट चैलेंजेस ग्रेड इलेवन सिलेबस कंप्लीट करें फस्ट चैलेंज ग्रेड इलेवन सिलेबस कंप्लीट करें आप टारगेट सेकंड एक्टिविटी के तमाय अभी ग्रेड 10 11 नो अभी गणगत सियाल रिवाइज करनो क्या नो अभी नया तम अतक कर गान दो नो एक यदि आप इटे नो तेरे नो कंसेप्ट ही बनांग ये वाई नया तम उत्साह कर ता इधर बस से इलाग थर्ड एक्टिविटी के तमाय अभी पेपर्स सोल्ड लिया नो एक यान पेपर्स सोल्ड लिया ला प्रैक्टिस करान दो नो कोंदे मार्क्स करान दे तोड़े एक अभी क्या ने पेपर पास किया किनो गोल ताने रिविजन किया किनो इलाग प्लान करेंटर फर्स्ट टर्म टेस्ट सेकंड टर्म टेस्ट थर्ड टर्म टेस्ट अचीवमेंट्स हदागन बलागने डिस्कस कर ICT subject එක අපි plan කරන්න මෙන්න මේ විදිහට Hello
එතකොට ඔන්න අපි කතා කරේ ග්‍රේඩ් 11 වල කොහොමද ප්ලෑන් එක අපි දාන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි වෙන අවුරුදු වල කරන්නේ ජනවාරි ටු සාමාන්‍යයෙන් දැන් මෙහෙම එකක් කරමු. හැම ටර්ම් ටෙස්ට් එකකටම කලින් අපි පේපර් එකක් හෝ දෙකක් ඩිස්කස් කරනකොට එතකොට අපි සාමාන්‍ය රිවිෂන් එකක් පේපර් ඩිස්කෂන් එකක් යනවා. එතකොට ටර්ම් ටෙස්ට් එකට කලින් තමයි පේපර් එකක් දෙකක් ඩිස්කස් කරන්නේ. ඊළඟ එක තමයි අපි සිලබස් එක සාමාන්‍යයෙන් end of June, again January to June, then a quota of grade 11 syllabus will cover, right? Grade 11 syllabus cover. It has a June, again June can July, July, August. Again July, August, 2 months. August, September tapi gamu podda revision karanawa. Ithanedi apita grade 10 11 dekama e paadan siyalla nawatha matak karaganna thamai karanne. Iripassa api yanawa September aga nisan December dakwa eken end of November dakwa thamai class ek yanne. එතකොට paper class. එතන එතනදී papers තමයි discuss කරන්නේ. Right? එතකොට නොවැම්බර් සම්පූර්ණ ඔක්තෝබර් සම්පූර්ණම සෙප්තැම්බර් ඒ වගේ යනවා. එතකොට මේක තමයි අපි සාමාන්‍ය plan එක. එතකොට මේ plan එකට වැඩ කරනකොට අපිට grade 11 වල දෙනවා lessons 6ක්. January to June. ඒකෙන් දැනට 2 months ගිහිල්ලා ඉවරයි. එතකොට ඒකට අපිට extra classes දාලා මොනවා හරි වැඩපිළිවෙලක් දාලා programming, web design, internet email, multimedia, IT and society, information systems, wage lessons අපිට කීපයක් කතා කරන්න තියෙනවා. ඒතර මේ lessons කා. මේක තමයි plan එක. Right? මේ plan එක තුල අපි මෙන්න මෙතන අපිට මේක අපි ඉක්මනින් achieve කරගන්න ඕනේ. ඒ වගේම හරියට තේරුම් ගන්නත් ඕනේ. මේක අපි achieve කරගත්තොත් 10 11 revision ටික අපිට හරියට කරගත්තොත් අපි papers ටික හරියට කරගත්තොත් මේ යන්නේ එකම time එකට. මේකට අපි classes 3ක් වැටෙන්නේ නැහැ. දැන් ගොඩක් අය කරන්නේ paper class වෙනම, revision වෙනම, theory වෙනම එහෙමනේ. ඒතකොට ඔයගොල්ලෝගේ classes කීයක් වැටේද? එක subject එකකට paper class 1, syllabus theory class 1 එහෙම යන්න ගියොත් හරි අමාරුයි. ඒ නිසා අපි කරන්නේ syllabus එක අපි කලින් කතා කරලා අපිට papers ටිකට 3 months, 2 and a half months තියෙනවා. එතකොට අපිට පුළුවන් ලොකු වැඩ ප්‍රමාණයක් කරන්න පුළුවන්. මොකද රිවිෂන් එකක් කරගත්තොත් papers ටික complete කරගත්තොත් අපිට හොඳ marks වලට යන්න පුළුවන්. දැන් මේ සැරේ මගේ තියෙන experience දැන් මේ අවුරුද්දේ paper එක තිබ්බානේ. මේ paper එකේ මගේ classes ආපු ඒ කියන්නේ හරියට grade 10 වල 11 වල papers ටික cover කරගෙන හරියට join වුණු 100%ක්ම A passes තියෙනවා. මගේ ගැරන්ටි කරලා අද කියනවා රිසල්ට්ස් එන්න කලින්. ඒතර ඔයගොල්ලෝ පුළුවන් රිසල්ට්ස් ආපුවාම මේ මගේ ක්ලාස් එකට ඇවිල්ලා ආවලාට ඒ පාස් එකක් නැති වුණා කියලා කියන්න පුළුවන්. මම ඒ තරම් ගැරන්ටි කරමු. මොකද හැම ළමයිගේම ලකුණු papers ලියන්නේ කොහොමද ඒ විදිහට බලන්න. දැන් ඔය ප්‍රෝග්‍රෑමින් වල ගොඩක් තියෙනවා array සහ එක එක දේවල් තියෙනවා මේ ප්‍රෝග්‍රෑම්ස් හදන්න. ඒවා අපි හරියටම concept එක තේරෙන විදිහට කරමු. හින්ද array සමහර ගොඩාක් classes වල array කියන කොටස කරලා තිබුණෙත් නැහැ. නමුත් වැඩි ප්‍රශ්න ප්‍රමාණයක් arrays වලින් අවිලා තිබුණා. ඒතකොට ඕගොල්ලෝ මේ සරේ විභාගෙ ලියපු අයගෙන් අහන්න අනිවාර්යයෙන්ම ඒ pass එකක් තියෙනවා හරියටම class එකේ join වෙලා අවු සිරු දෙනාට තියෙනවා. 100% වගේ කීමෙන් කියන්නේ. ඒ pass එකක් තියෙනවා. ඒ පාස් එකක් තියෙනවා කියන එක මම දැන් අවුරුදු ගාණක් තිස්සේ 100% ඒ පාස් තියාගෙන අවිලා තිනවා 100%ක් ඒ පාසස්. එතකොට ඒක මේ අවුරුද්දෙත් මට කරගන්න පුළුවන් වුණා. එතකොට මට දැන් ඊළඟ චැලෙන්ජ් එක දෙන්නේ 2021 අවුරුද්ද. එතකොට මේ 2021 2021 කියන අවුරුද්ද අපි කොහොමද ප්ලෑන් කරගන්නේ කියන එක තමයි අපි ඩිස්කස් කරමින් ඉන්නේ. දැන් ඔයගොල්ලොන්ට මේ papers දැන් 2021 paper එක ගන්නත් ඇදනේ හම්බ වුණාද නේ
සමහරයට පේපර් එක හම්බුනේ මම දැක්ක ගොඩක් අය FB දාලා තිබ්බම තියෙනවා. එහෙනම් තියෙන සිංහල මීඩියම් පේපර් එකක්, ඉංග්‍රීසි මීඩියම් පේපර් එකක් තිබුණා මම. රයිට්. ඒක මම පස්සේ බලන්න. ඕගොල්ලෝ බලන්න. අනිවාර්යෙන් ඕගොල්ලන්ට ලකුණු ගන්න පුළුවන් ලකුණු 60ක් 50ක් 60ක් තියෙනවා අනිවාර්යෙන් කියලා. රයිට්. 50ක් 60ක් තියෙනවා. ග්‍රේඩ් 10 වල ගොඩක් නිවැරදිව ලකුණු ගන්න පුළුවන්. රයිට්. එතකොට අපි එක දෙයයි කියන්නේ ඕගොල්ලෝ එක තමයි ඇටෙන්ෂන් එක තියාගන්න ඕන ක්ලාස් එකට, ඒ වගේම පිළිවෙලට වැඩ කරන්න ඕන. දැන් ඕගොල්ලෝ සූදානම් වෙන්නේ කොහොමද මේ ඕ ලෙවල් චැලෙන්ජ් එකට? එක තමයි ෆිසිකලි සූදානම් වෙන්න ඕන. දෙක ඔපරේෂනල් රෙඩිනස් එකක් වෙන්න ඕන, වැඩපිළිවෙලක් වෙන්න. තුන මෙන්ටලි ඕගනයිස් වෙන්න ඕන. එතකොට මම මේ තුනම කොහොමද කරගන්නේ කියලා පැහැදිලි කරන්නම් ඉන්ද රිකවස්ට් දෙන්න. දැන් ෆිසිකලි හොඳ හදා ගන්නවා කියලා කියන්නේ එකක් තමයි තමන්ගේ ස්ටඩි ටේබල් එකේ ඉඳන් හදන්න ඕන. එතකොට එතන අනවශ්‍ය දේවල් තියෙන්න බෑ. පේපර්ස් තියාගන්න වෙනම තියෙන්න ඕන, ඇරේන්ජ්මන්ට් එකක් තියෙන්න ඕන, මැනේජ්මන්ට් එකක් තියෙන්න ඕන, ටියුස් ටික වෙනම තියෙන්න ඕන, සබ්ජෙක්ට්ස් වල බුක්ස් ටික වෙනම තියෙන්න ඕන, එතන හරියට ක්ලීන් තියෙන්න ඕන, එන්වයරන්මන්ට් එකේ නමයක් වෙන ටාගට් එකට ඕගනයිස් වෙන්න ඕන. ඒ වගේම තමන්ගේ ස්කෝලේ යනවන ස්කෝලේ ක්ලාස් රූම් එකනේ ඉන්න තැන, ඉන්න යාළුවෝ ටික, වැඩ කරන අය, ඒ ටික. ඒ වගේම තමන්ගේ ක්ලාසස් ටික හරියට ඕගනයිස් වෙලා තියෙන්න ඕන. එතකොට මේ සබ්ජෙක්ට් නමයට ඒ නමයක් යනවා. මේ ෆිසිකලි ඕගනයිස් වෙන එක ඉතා වැදගත් වෙනවා. ක්ලීන්ලි නේද? හරියට නීට් එකට වැඩ ටිකක් යන්න ඕන. එහෙනම් දෙක තමයි ඔපරේෂනල්. ඔපරේෂනල් කියන්නේ තමන්ගේ ටයිම් ප්ලෑන් එකක් තියෙනවා. දැන් සමහර අය දන්නවා අපි මේක පස් ඩේ ඉඳන් කතා කරමු. පොත තියාගන්න ෆෝන් එකක් ළඟ තියාගෙන ෆෝන් එකකින් ඔබ ඔබ නේද? ඉතින් සමහර අය WhatsApp එකක් දාපු ගමන් ටක් ගාලා රෙස්පොන්ඩ් කරනවා. ඉතින් හොඳයි ඒක කරන එක. බට් අපි දන්නේ ස්ටඩිස් කරනකොට ඒක ළඟ තියාගෙන ස්ටඩි කරනවා කියන්නේ කික්කෙනා එක මැසේජස් එවනවා නේ. සමහර අය කෑවද කියලා අහනවා, නිදිද කියලා අහනවා. ඉතින් ඒ වගේ මැසේජස් තමයි ආන්නේ. වැදගත් දේවල් නිමේෂා වෙන්නේ සමහර වෙලාවට නේ. ඊට පස්සේ ඉතින් ඒ වාගේ පිටුවක් බලනවා, ආයෙ මැසේජ් කරනවා, එහෙම ආයෙත් ඉන්නවා. ඉතින් ඒ වාගේ සූදානම් වෙන්න ඕනේ. දෙක තමයි මේ තමන්ගේ ෆික්ස් ටයිම් ටේබල් එකක් තුල වැඩ කරන. දැන් සමහර අය අද මොනවද පාඩම් කරන්න කියලා ඔන්න ගන්නවා පොතක් අරගෙන ඒක චුට්ටක් කරගෙන යනකොට ආයෙක බෑ දැන් කියලා වෙන එකක් ගන්නවා. එහෙම එහෙම තව ආය මොනවද කියලා බලනවා. දැන් සමහර අයට හරි ක්ලියර් මැනේජ්මන්ට් එකක් නැති වුණාම වෙන්නේ පොත් හොයන එක විතරයි කරන්නේ. සමාජයට එයාට නිදිමත හැදෙනකම් එයා කරන්නේ මොකක්ද හොයනවා නේද? අපිට එහෙම වෙනවා සාමාන්‍ය දෙයක්. එහෙම වෙන්නේ හේතුව තමයි වැඩපිළිවෙලක් නැති එක. තමන්ගේ ටයිම් ප්ලෑන් එකක් තියෙනවා. තමන් අද ඉස්කෝලේ යනවා. එතකොට ක්ලාස් මේ දිනේ තියෙනවා. සමහරවිට මේ වෙලාවට තමයි මම ස්ටඩිස් වලට එන්නේ. එතකොට ආපු ගමන් මම කරන්නේ අද දවසේ උගන්නපු ටික ස්ටඩි කරනවා. දෙවෙනුව කරන්නේ ඒකේ තියෙන හෝම්වර්ක් හෝ මොනවාරි ස්ටඩිස් වැඩ දිනනවා, ඒ ටික කරනවා. තුන්වෙනි කරන්නේ මම එක එක සබ්ජෙක්ට්ස් එකේ එක එක ලෙසන් කවර් කරගන්න දාලා තියෙන වැඩපිළිවෙල තුල වැඩක් කරනවා. ටෝට එකක් අපිට පුළුවන් ලොง ටර්ම් වැඩපිළිවෙලක් හදන්න පුළුවන්, ෂෝට් ටර්ම් වැඩපිළිවෙලක් හදන්නම් පුළුවන්. ඒ ෂෝට් ටර්ම් වැඩපිළිවෙල කියන්නේ එක එක දවස් කොහොමද කරන්නේ? රයිට්. එතකොට ඒ විශ්යන් කවර් කරගන්න සමහර අය මේ නේද දැන් පොත් කියවලා නැති අය ඉන්නවා, නෝට් එක අල්ලලා නැති විභාගෙට දවස් දෙකක් තියලා තමයි අපි ග්‍රේඩ් 10 වල දීනම් ඕගොල්ලොන්ට ලොකු. දැන් මම දකින විදිහට ග්‍රේඩ් 11 වල මෙසරේ විභාගෙ ලියපු ළමයිට වඩා මේ කොවිඩ් 19 එකේ ටෝටල් ඉෆෙක්ට් එක දෙන්නේ ඕගොල්ලොන්ට. ඕගොල්ලොන්ට තමයි ඉෆෙක්ට් එක වැඩි වුනේ. මොකද ඒගොල්ලෝ ගොඩක් දේවල් කවර් කරගෙන තිබුණේ. ඕගොල්ලෝ කවර් කරගෙන නැති අය. ඒතුර ඉස්සරහට කොහොම වෙයිද දන්නේ. අන්න එහෙම අය. ඒ නිසා ඕගොල්ලොන්ට ලොකු වැඩපිළිවෙලක් තියෙනවා මේවා. රයිට්. මෙන්න මේ කොවිඩ් 19 කියලා විභාග වලට කිසිම සහනයක් ලැබෙන්නෙත් නැහැ, ලැබිලත් නැහැ. එහෙම ගොඩක් තැන් වල එහෙම කියලා තිබුණානේ කොවිඩ් නිසා මේ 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 චෙර ටෆ් පේපර් එන්නේ නැති වෙයි එහෙම කියලා. මම කිසිම වෙලාවක එහෙම කියලාත් නැහැ, කියන්නෙත් නැහැ. මොකද අපිට කොවිඩ් 19 වලට මුහුණ දෙන්න නෙමෙයි අපි විභාග ලියන්නේ. ජීවිතේ ජයග්‍රහණය කරන්න. අපේ අනාගතේ ජයග්‍රහණය කරන්න තමයි අපි ඉගෙන ගන්න. මේ අද දින ප්‍රශ්නෙට නෙමෙයි.
රයිට් එතකොට අපි කතා කරේ දැන් ෆිසිකලි අපි රෙඩි වෙනවා වගේම ඔපරේෂනල් රෙඩිනස් එක වෙනකොට ඒ ටයිම් ප්ලෑන් එක ඉතාම වැදගත් වෙනවා පුත පාඩම් කරන්න මොකද්ද හොයන්න මොකද්ද එහෙම වැඩ පිළිවෙල ඊළඟ බොහෝ අය මේ එක්ස්ට්‍රා වැඩ දාගෙන ඉන්න ඔපරේෂනල් කියලා කියන්නේ හැමනි දැන් බයිසිකලයක් කියලා ගත්තා අඩන අඩන බයිසිකලයක් කරන් දෙන්න කියලා මුංචි කාලේ ඊට පස්සේ මේ බයිසිකලය අරන් දීලා දවස්සක් දෙකක් යනකොට පදින්නේ නැහැ නේද ඉතින් පදින්න වෙලාවකුත් නැහැ පදින්න තැනකුත් නැහැ නේ ඒ වගේ දේවල් වෙනවා. එතකොට අපිට තියෙන්න ඕනේ දැන් අපි ගොඩක් දේවල් මේ වෙලාවේ බදා ගන්න නැතුව හරියට ෆික්ස් ටාගට් එකකට වැඩ කරන නම් අපි වැඩ ටික වෙන් කර ගන්න ඕන. දෛනිකව කරන වැඩ සලස්මක් තියෙනවා. ඒක තම තමන්ට ෆ්ලෙක්සිබල්. ඉතින් මම සරලව කියන්න එක අපි කිව්වකෝ කවුරු හරි ළමෙක් ඉන්නවා කියලා එයාගේ මන්ඩේ තියෙන්නේ එයාට 4:30 නිකන් ක්ලාස් තියෙනවා. ඊට පස්සේ එයා ගෙදර එනකොට 5:30 क्लासरूम उगन सीट सीय कवकर ट्रई कर हेतु गुडमी රාසේ උගන්නන වෙලාවට අපි දින ඇටෙන්ෂන් එක ලියා ගන්න ඒවා අමතර කියන දේවල් නෝට් කරගෙන ඒවට ඕගනයිස් වෙන එක මතක තියා ගන්න උත්සාහ කරන එක තේරුම් ගන්න උත්සාහ කරන එක පැත්තක දානවා. එහෙම අය හිතනවා රයිට් ඕක මොනවා කිව්වත් ප්‍රශ්නයක් නැහැ අපි පස්සේ නෝට් එක බලලා විභාගයට කලින් ඕක බලලා පස්සේ වැඩේ කරන්නම් කියන දැනට ඕගනයිස් වෙනවා. ඒක එච්චර හොඳ නැහැ. නෙමෙයි කොහොමවත් හොඳ නැහැ. ඉතින් රාසේක උගන්නන වෙලාවේ මැක්සිමම් කවර් කරගන්න ට්‍රයි කරන්න ඕන. එක ඉතාලම වැදගත් කාරණයක් පොයින්ට් එක. ඊළඟට තමයි දැන් මම කිව්වේ දැන් කවුරු හරි ස්ටුඩන්ට් කෙනෙක් නම් 4:30 වරුණා නම් එයා 5:30 ගෙදර ආවා නම් ඊට පස්සේ එයාගේ ටයිම් ප්ලෑන් එක හදා ගන්න ඕන. කොයි වෙලාවෙද එයාගේ පෞද්ගලික වැඩ ටික කරගන්න කොච්චර කාලයක්. සමහර අය රෙඩි වෙන්න පෑ ගන්නවා කියනවානේ. වොෂ්රූම් එකට බාත්รูම් එකට ගිහින් පෑ ගන්නක් යනවා. එතකොට සමහර අය නේද? එතකොට පොත් ටික අරගෙන රෙඩි වෙන්න විශාල වෙලාවක් යනවා. ඊළඟ ටෙලිවිෂන් එකේ දැන් අපි වැදගත් දේවල් තෝරාගත්ත වැඩසටහන් තමයි නරඹන්න වෙන්නේ. ඇඩික්ෂන්ස් තියෙනවා නම් ඒවා පොඩ්ඩක් අඩු කරගන්න වෙනවා නේද? ඊළඟ තමන්ගේ ගෙදර එන්වයර්න්මන්ට් එකේ ඔපරේෂන් එක ගත්තා. සමහර ඒ කියන එන්වයර්න්මන්ට් එක තමන් හදා ගන්න ඕන. මේක පේරන්ට්ස්ලා එක්කත් කතා කරගන්න ඕන. සමහර ළමයිට ඩිස්ටර්බ් වෙන දේවල් තියෙනවා. ඒක ළමයි තේරුම් ගන්න ඕන. ඒක තමන්ගේ ඇරේන්ජ්මන්ට් එක ඩිස්ටර්බ් නොවන විදිහට හදාගන්න. රයිට්. ඊළඟ කාරණේ තමයි දැන් ඔපරේෂනල් කිව්වා අපි කිව්වනේ ක්ලාස් සිස්ටම් එක මැනේජ් කරගන්න ඕන හරියට ටයිම් එක මැනේජ් කරගන්න ඕන තමන්ගේ වැඩ ටික මැනේජ් කරගන්න ඕන කරන්න පුළුවන් විදිහට හදාගන්න ඕන. ඒ වගේ ෆ්ලෙක්සිබල් ප්ලෑන් එකක් හදාගන්න එක තමයි ඔපරේෂනල් කියන්නේ. ඊළඟ මෙන්ටලි ඕගනයිස් වෙනවා කියන එක ඉතාම වැදගත් දෙයක්. මෙන්ටලි ඕගනයිස් වෙනවා කියලා කියන්නේ මේ මනසේ ස්වභාවයක් තියෙනවානේ විවිධ දේවල් ඇතුළත් වුනහම ඒක අන්ඕගනයිස්ඩ් වෙනවා. ඒ කියන්නේ අපිලිවෙල වෙනවා. එතකොට අපි ඉගෙන ගන්න කරුණු පිළිවෙලට ඉන්ට්‍රස්ට් එකකින් ස්ටෝ වෙන්නේ නැහැ. ඒ කියන්නේ මතක හිටින්නේ නැහැ. ඒ නිසා අපි එක කාරණයක් තමයි මේ ඉගෙන ගන්න ඒවා ආසාවෙන් පිළිවෙලට උවමනාවෙන් ස්ටෝ කරගන්න ඕන. ඒ වගේම මේවා නැවත පුහුණු වෙන්න ඕන. නැවත පුහුණු වුණොත් තමයි අපේ ලොง ටර්ම් මෙමරි එකට ස්ටෝ වෙන්නේ. ඒ කියන්නේ අපි නැවත නැවත කරේ නැත්තම් ඒක ක්ලාසික වන වලට සිම්පල් උගන්වන වෙලාවට හරිම ලේසි. අපේ පස්සේ විභාගෙට ලිනකොට තමයි අමාරු. ඒ නිසා ඒක නැවත නැවත කරන්න ඕන. ඊළඟ විශේෂයෙන් කියන කාරණයක් තමයි දැන් ඔය උගන්වන කාරණයක් අපි සිම්පල් උගන්වුවට ඒක තුල ඊට වැඩි යමක් තියෙනවා. ඒ උගන්වන කාරණාවල ඊට වැඩි යමක් තියෙනවා. ඒ තියෙන දේ ඒ වෙලාවෙම දෙන්න බෑ. ඒ වෙලාවෙම දෙන්න බැරි ඒක තමයි මේ බයි එක්ස්පීරියන්ස් තමයි එන්නේ. නේද? ස්පෙෂලිස්ට් කෙනෙක් එක්ස්පර්ට් කෙනෙක් වෙන්නේ නෝමල් කෙනෙක්ට උගන්න දෙන්න තමයි. ඇයි ඒ? ආ ඒක භාවිතය තුළින් එක්ස්පීරියන්ස් වලින් ලැබෙන දෙයක් තියෙනවා. අන්න ඒක නැවත නැවත කිරීම තුළින් ලැබෙන කන්සෙප්ට් එක විභාගෙදී අහුවොත් සමහර අයට ඒ වෙලාවට පාඩම් කරලා ගියාට ලියන්න බෑ. බැරිද? ඒ හින්දා නැවත නැවත කරන්නම ඕන. හැම සබ්ජෙක්ට් එකම එහෙම තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ප්ලෑන් කරන්න ඕන. ඊළඟට අපි කතා කරන්නේ මෙන්ටලි ඕගනයිස් වෙන්නේ කොහොමද? මෙන්ටලි ඕගනයිස් වෙනකොට අපි කියන්නේ පිළිවෙලකට තියෙනවා. ඊළඟ අනවශ්‍ය දේ හිතන එක නවත්තන්න. දැන් අපි ග්‍රේඩ් 10 11 වලට ආපුවම විවිධ දේවල් අපිට මෙන්ටලි ඉන්පුට් වෙනවා නේ. සමහර අය ඉන්පුට් කරනවා. ඒක සාමාන්‍ය දෙයක්.
ඒක බැලන්ස් කරගන්න මේව එකක් තමයි තමන්ට ආසාව දෙන යුනිවර්සිටි ලයිෆ් එකක් ගැන හිතන්න ඕන හොද ග්‍රැජුවේට් කෙනෙක් කරා මාස්ටර්ස් කරලා ඉස්සරහට ගිහිල්ලා ඉංජිනේරින් ලෙවල් එකට හෝ මෙඩිසින් ලෙවල් එකට හෝ ආර්ට් පැත්තෙන් හෝ IT පැත්තෙන් හෝ ඉස්සරහට ගිහිල්ලා එන්ජොයබල් ලයිෆ් ස්ටයිල් එකක් සීන් දකින්න ඕන එතෙන් යන්න නම් අපි දැන් අපේ මනස බුද්ධිමේ තීරණ වලට පමණක් ඉඩ දෙන්න ඕන right අපි ඒ වෙලාවට එන එක එක ඉන්ට්‍රස් දේවල් වලට ෆීලිංග්ස් වලට එහෙම නැත්නම් ඒවට අපි යොමු කරොත් එහෙම අපේ මනසේ තියෙන ඒ දේවල් උත් යොමු වෙන්නේ ඒ දේවල් වලට. එතකොට අපිට මේ එක්සෑම් එහෙම නැත්නම් අපේ මේ කියන සබ්ජෙක්ට්ස් වල තියෙන දේවල් ඉන්ට්‍රස් නැතුව යන්න පටන් ගන්නවා. ඒ වගේම ක්‍රමානුකූලව තමන් වෙනස් වෙනවා. ඉතින් ඒක තමන් විසින්ම නැති කරගන්න එපා. right? එතකොට දැන් ඔයගොල්ලෝ හිතන්න ඕන මීට වැඩිය හොඳ මේ මේකට ඇයි මේ දෙමෝපිය ගුරුවරු හැමෝම මේ ඕ ලෙවල් හොඳින් පාස් වෙන්න. ඊට පස්සේ ඒ ලෙවල් කරගන්න. ඊට පස්සේ යුනිවර්සිටි එකේ টপ ලෙවල් එකට යන්න. ඊට පස්සේ එහෙම එහෙම ඇයි කියන්නේ? එහෙම කියන්නේ හේතුව තමයි සාමාන්‍ය අතරමඟදී තමන් මේ වැඩේ කරගන්න ඇතුළත මේ ජීවිතේ ගොඩක් මේ ලයිෆ් එකේ තමන්ගේ ගමන යහගන්න බැරි වෙනවා. ඒ කියන්නේ ෆේලියර්ස් වලට මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා ඒක අචීව් කරගන්න හොඳට වැඩේ කරගන්න ඕන. ඊළඟට තමයි තමන් දැන් මේක තුල ස්පෝර්ට්ස් කරන අය ඉන්න පුළුවන් මියුසික් කරන අය ඉන්න පුළුවන් ඒවස්ස යම් මට්ටමකට බැලන්ස් එක කරගන්න ඕන මෙන්ටලි ඕගනයිස් වෙනවා කියන්නේ මොකද මෙන්ටල් ෆිට්නස් එකක් නේ තියෙන්නේ මේක මෙන්ටල් හෙල්ත් එකක් තියෙන්නේ ෆිසිකල් හෙල්ත් එකක් තියාගන්න ඕන මෙන්ටල් හෙල්ත් එකක් තියාගන්න එතකොට තමයි මේ හොඳට වැඩ කරන්නේ සමහර අය පාඩම් විතරයි කරන්නේ කතා බහ කරන්නේ නැහැ ගීතයක් ගායනා කරන්නේ නැහැ සෙල්ලම් කරන්නේ නැහැ ඊට පස්සේ මුගුත් කරන්නේ නැහැ අර පොත්න බල බල ඉන්නවා. ඉතින් එහෙම ගියහම සමහර වෙලාවට අපිට ප්‍රැක්ටිකලි බ්‍රේන් එක කන්ට්‍රෝල් නැතු වෙනවා. එතකොට තමන් වැඩ කරන්න ඕන සීමාව තමන් තේරුම් ගන්න ඕනේ. ඒකදී සමහර අය කරන්නේ දැන් අපි කියනවානේ ඔය පාඩම් කරනකොට අතරමඟදී බ්‍රේක් එකකට වගේ කම්පියුටර් එක යූස් කරගන්න නැත්නම් අපි හිතනවා පොඩි වෙනත් ඉන්ට්‍රස්ට් එකේ වැඩක් කරන්න කියලා. ඉතින් ඕක අනිත් පැත්ත යනවා. සමහර අය කරන්නේ කම්පියුටර් ගේම් එක ප්ලේ කරලා නිකන් පොඩි බ්‍රේක් එකකට වගේ පොතක් ගන්නවා. රයිට්? දොල ක්‍රිකට් සෙල්ලම් කරලා අවසානයේ පොඩි මේ බ්‍රේක් එකකට වගේ පොතක් ගන්නවා. ඉතින්නපත් වෙන්න බෑ. රයිට්? අපි වෙන්න ඕන අනිත් පැත්ත නේ. තමන්ගේ ටික් කරලා ඒකට බ්‍රේක් එකක් විදිහට ගන්න. එතකොට මේ කාරණා හැමනම් ඊළඟට මේ ලෙඩ රෝග වලින් ආරක්ෂා වෙන එක. නේද? ඒ වගේ දේවල් තියෙනවා නේද කෑම බීම වලින් ආරක්ෂා. එතකොට ෆිසිකල් ෆිට්නස් එක, මෙන්ටල් ෆිට්නස් එක, ඔපරේෂනල් ඕගනයිසේෂන් එක මේ සියල්ල තියාගත්තොත් අපිට පුළුවන් හරි ටාගට් එකට යන්න. එතකොට මේක යන්න ඉන්ට්‍රස්ට් වෙන්න ඕන. ඩේ බයි ඩේ තමන් වැලියු ගන්න. මම ඊයේ දැන් අපි කියමු අද මම දැන් ඔයගොල්ලෝ පොන්චි ඩයරි එකක් තියාගන්නවා. ඒක ලියනවා ටු ඩූ ලිස්ට් කියලා. ඒක තියෙනවා අද දවසේ මම අවදින වෙලාව පහට කියලා. ඊළඟට රයිට් පහයි තිය වෙනකම් කරන්න ඕනවද මම හෝම්වර්ක්ස් කියනවා බුද්ධාගම මේ පොත කියනවා IT වල මෙන්න මේ එක්සයිස් එක කරනවා ඊට පස්සේ විද්‍යාවට මේ ප්‍රශ්න ටිකට උත්තර ලියනවා ගණිතයේ මේ කොටස බලා ගන්නවා ඉතින් ඔහොමම ලියනවා ඊට පස්සේ ක්ලාස් යනවා ඊට පස්සේ මේ වැඩ කරනවා මේ ප්ලේ කරනවා ඔහොමම කරලා මොනවා හරි තියෙන තව ගොඩක් දේවල් තියෙනවනේ ඕගොල්ලොන්ට දැන් මේ කාලෙන් ටිකක් අඩුයි වැඩ ඉතින් මේ ටික ඔක්කොම ලියා ගන්නවා කරන්න ඒකට යන ටයිම් එකත් ඉස්සරහින් ලියා ගන්න. ඔක විනාඩි 15ක් යයි ඉතින් රෑකට නේ. ඊට පස්සේ ඔයා රෑ ගිහුවාම ඒකට හරි දාන්න. හරි දාගෙන දාගෙන යනකොට වාට දැනෙන මාරම චේන්ජ් එකක්. මම අද දවසේ මාර වැඩ කොටසක් කරලා දෙනවා. හරිම සාර්ථකයි. මට අද ගොඩක් දේවල් කරන්න පුළුවන්. මම මේ මේ විද්‍යාව මේ කොටස කව කරගත්තා. බුද්ධාගම මේ කොටස පාඩම් කරගත්තා. කියලා අන්න තමන්ට කරන්න පුළුවන්. ඉතින් දවසකට පැය හතරක් පහක් ඉතින් වැඩ කරන්න වෙනවා ඊට පස්සේ ඊළඟ දවසට කරන්න ටිකක් ප්ලෑන් කරගෙන යනවා ඒක තමයි ඩේලි ප්ලෑන් එතකොට ඔයා ඩේ බයි ඩේ ඉක්මනින් වෙනස් වෙනවා ඉක්මනින් ඇචීව්මන්ට් වල යනවා ඉක්මනින්ම ඔයා මාක්ස් ගන්නවා ඊට පස්සේ ඔයා චේන්ජ් වෙන්න බලනවා ඉතින් එහෙම එහෙම යන්න ඕනේ එහෙම නැතුව ගියොත් එහෙම දෙමෝපිය කෑ ගහනකොට පොතක් ගත්තට අනිත් අය පාඩම් කරන නිසා පොතක් ගත්තට පහුවදාට ලියාගෙන ඉන්න ගෙනාවද ලිව්වද කියලා අහනකොට මතක් වෙනා ඉන්නවනම් එතෙන් යන්න බෑ බොහෝ අය ඉන්නේ මට දැන් ලැබෙන අත්දැකීම් අනුව මේ ළමයි වාරි විභාගයක් කරේ මොකක් හරි එක්සෑම් එකක් තිබ්බොත් ඒකට පාඩම් කරනවා මිස කල්තියා වැඩපිළිවෙලකට සූදානම් වෙන්නේ නැහැ ඉතින් මේක අපි පළවෙනි දවසේ කිව්වේ නැත්නම් ෂෙඩියුල් වර්න වල
අපිට වැඩ ගොඩක් තියෙනවානේ. එහෙනම් මම පළවෙනි දවසේ කියන්නේ ආයි මම නැවත මතක් කරන්නේ නැහැ. මොකද මේ ඔගොල්ලෝ වැඩේ කරගෙන යන්න. ඊට පස්සේ අපි බලමු කාට හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ ප්‍රශ්න වලට උත්තර ගන්න. Right, okay. දෙකොට අපේ මේ සාමාන්‍යයෙන් මේ ග්‍රේඩ් 11 ප්ලෑන් එක අපි චුට්ටක් බලමු. මේ ග්‍රේඩ් 11 ප්ලෑන් එක තුළ අපිට තියෙනවානේ දැන් lessons unit 1 තියෙනවානේ. ඒකට අපි කියන්නේ programming. දැන් programming වල ඇත්තටම මෙසේ තිබුණා MCQ පහක් first lesson එකේ ලකුණු 4 ඊට පස්සේ තවත් ලකුණු 10ක්. ඒතර ලකුණු 19ක් විතර වගේ 17ක් විතර වගේ එනවා. සාමාන්‍ය ඇවරේජ් එක 17ක් විතර එනවා. Right? Second unit එක information system එකෙන් ලකුණු 7ක් වගේ එන්නේ. තුන්වෙනි එක internet email එකිනුත් ලකුණු 8ක් වගේ එන්නේ. හතරවෙනි එක මල්ටිමීඩියා එකෙන් ලකුණු 4ක් වගේ එන්නේ. ඊළඟ පස්වෙනි එක වෙබ් ඩිසයින් එකෙන් ලකුණු 10ක් 12ක් වගේ එනවා. ඊළඟ හයවෙනි එක මෙතන ග්‍රේඩ් 11 වලින් ඔයගොල්ලෝ පේනවා දැන් ලකුණු 50ක් 52ක් වගේ එන්න පුළුවන්. ඒක මේ චේන්ජ් වෙනවා ග්‍රේඩ් 10 වලින් මෙච්චරයි කියලා. නමුත් දැන් බලන්න ග්‍රේඩ් 10 11 වල තියෙනවා යුනිට්ස් 15ක් ඔක්කොම මේ 15 වැඩිම ලකුණු ප්‍රමාණයක් වෙන එක තමයි මේ ප්‍රෝග්‍රෑමින්. ඊළඟට IT කියලා කියන්නේ ප්‍රෝග්‍රෑමින්. මොකද ප්‍රෝග්‍රෑමින් කියන එක තමයි මේන්ම කන්සෙප්ට් එක. දැන් මේක හරිම අපූර්ව දෙයක්, හරිම ඉන්ට්‍රස්ටිං දෙයක්, මේක හරිම ලොජිකල් දෙයක්. ඒ වගේම මේක හරියට කරනවා නම් අපිට IT පුළුවන් වෙනවා. ඒ වගේම IT ඕකේ අපිට පේපර් එකත් ඕකේ වෙනවා. ඒ නිසා ප්‍රෝග්‍රෑමින් කොටස හරියට කරගන්න, මුල ඉඳන්ම කරගන්න, ඕගනයිස් කරලා හරියට කියන දේවල් නෝට් කරගන්න, ප්‍රශ්න අහන්න, ලොජිකල් යන්න, ඊට පස්සේ කව කරගෙන ප්‍රියම්. රයිට්. එහෙනම් වෙන මොකුත් නැහැ. මොනවා හරි ඔයගොල්ලන්ට චැට් රූම් එකේ දාන්න මොනවා හරි ක්වෙස්චන්ස් තියෙනවා නම් ඉතින් ක්වෙස්චන්ස් වලට මම ආන්සර්ස් දෙන්නම්. රයිට්. ඒ ටික අපි ඩිස්කස් කරගෙන යමු. රයිට්. එහෙනම් අපි ලෙසන් එකට යමු. රයිට් ඩවුන් යුනිට් 1. යුනිට් 1 එකේ නම් ප්‍රෝග්‍රෑමින් කන්සෙප්ට්. Right. On the very first day, let's learn what is computer programming and the need of computer programming and what is happening in this computer programming concept. Now, assume that computer is a hardware device. That means it has hard disk, motherboard, memory, CPU, and other devices all. But these devices are working based on programs, what we call software. Then without the software, no use of computer. Each and every person is using the computer through this computer software. You know, there are a lot of types like system software and application software.
there are a lot of. This software is produced by computer programming. Then what is computer programming? Before that, we have to identify what is a computer. Now you know that computer is an electronic machine. It has semiconductors, electronic signal, one and zero, likewise. It is programmable. What do you mean by programmable? Programmable means the computer can follow several instructions in an order. Order ekata api instructions follow karanona. Api ekata kiyanne programmable. Dan api programmable ne apita weda kipayak dunnoth ehema anupiliwala karanna beri puluwa. Ether computer ekata puluwa weda kipayak anupiliwala karagena yanna. Eka api program ekak. Naththam programmable kiyanne eka. Computer has no feelings. Ether computer ekata hitamata katitu karanna ba. Computer never get tired. So computer can work continuously. Right? Then computer is accurate, 100% accurate. So computer can do according to given instructions. Instruction එක දෙන විදිහටම කරනවා කියන එක තමයි accurate කියන එක idea එක. ඒක වැරදි instruction එකක් දුන්නොත් වැරදි. දැන් අපි computer එක කිව්වොත් එහෙම to find the area of a rectangle equal width plus height කියලා. ඒතර එයා ගන්න width plus height. ඒක අපි හරියට instruction එක දෙන්න ඕනේ. accurate කියලා කියන්නේ දෙන විදිහටම කරනවා කියන එක. Then speed. So computer can perform or follow the instructions very fast and works on given instructions, right? So no feelings, computer is not imaginable, and intelligence works only on given instructions. The instructions denne kohomada kiyana eka api discuss karanne. Computer ekata api question ekak denne da. Etukota den computer ekata thiyena language ekak. There is machine language. Kotama piliganna ona machine language means working on 1 0, right? Only two symbols. One is signal on and zero is for signal off state. Now these are the basic features. Why do we learn these basic features, right? Now you know that great saying, if John wants to teach Latin, so we must know about John and Latin both. Ekiyanne api language එක විතරක් ඉගෙන ගන්නවද computer එකේ ස්වභාවයත් ඉගෙන ගන්න ඕන computer එකට instructions දෙන්න. දැන් programming කියලා කරන්නේ computer එකට අපි instructions දීලා save කරන එක. ඒවට තමයි programs කියන්නේ. අපි මෙච්චර කාල යූස් කරපු Zoom එක, Team එක, Word, Excel, PowerPoint, Access මේ සියල්ලම හදලා දෙන්නේ මේ වගේ instructions දීලා. මේ instructions දෙන්නේ කොහොමද? Instructions දෙන විදිය තේරුම් ගන්න නම් ඉස්සලා computer එක ගැන දැනගන්න. Right? Now you know the basic features of computer. An electronic machine, programmable, no feelings, never get tired, accurate and fast or speed. Works on given instructions, right? Okay, we write down this about computer. Me part ekak api liyagena yamu around about computer.
Right. If you have finished writing this in the chat room, you can type FON, not finish. I think you all can see the screen now and you can take down these notes. Okay, good. Then I will go to next slide. Giving instructions to a computer right, enough time? Is it enough for today? Right. Right, okay. If you need more time, when I go to next slide, you can type in, then otherwise I will go to next slide. Okay. මේ ප්‍රෝග්‍රෑමින් කියන්නේ මොකක්ද කියන එක බලන්න ඕන given instructions to computer using computer programming language to solve problems ඒ කියන්නේ අපිට තියෙන problems මොනවද day to day life problems personal problems business problems organizational problems and government problems everywhere we have problems then computer can solve the problems that is the very special thing To solve the problem using a computer, we have to give instructions. This action is called programming. Giving instructions to a computer using a computer programming language. And what is computer programming language? Can we give the instruction using English? No. Can we give the instructions to the computer using signal? No. Because computer can understand only one language, that is machine language. අපි වෙන්නේ කොහොමද කියලාත් අපි එක්ස්ප්ලেইন කරගමු. ප්‍රෝග්‍රෑමින් කියන එක ඩිෆයින් කරගන්නේ මේ විදිහට. කම්පියුටරේට අපි ඕනෑම ගැටලුවක් විසඳන්න වැඩ කරන්න අපි ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙනවා. ඒ විදිහට කම්පියුටර් කරනවා. ඔටෝමේට් කරලා දෙනවා. දැන් ළමයිකට අපි දෙන උපදේශ ටික සමහරට හැමදාම දෙන්න ඕන. මතක තියාගන්න බෑ අමතක වෙනවා. එහෙම නැත්නම් මේ විදිහම කරන්න බෑ වැරදි සිදෙනවා. කම්පියුටරේට ඉන්ස්ට්‍රක්ෂන්ස් දීලා ඒක කොහේ හරි සේව් කරගන්නවා. ඊට පස්සේ හැමදාටම යූස් කරනවා. එක අපි ස්ටෝර් ප්‍රෝග්‍රෑමින් කන්සෙප්ට් කියලා කියන්නේ right write once uses many times reads many times right okay write down programming giving instructions to a computer using a computer programming language using a computer programming language to solve problems to solve problems is called computer programming is called computer programming is called computer programming
right? Okay. Then make karanna kalin apita podi kotasak thiyena discuss karanna. Then computer program ekak api liyanne ai kiyala therum ganna. Then minissu the minissunge swabhawayak thiyenawane. That is human style ekak thiyenne. Then apita kiyuwoth ema humans la koi wage, right? Human. Eyage thiyena features thiyena. Features tamai monada? Human is human uses human languages tamai use karanne. Again, Sinhala, Tamil, English, or theater use. How many use? Human. So the human memory has memory. Right? Language use. Works on given instructions. The copy program and work will live. Intelligence. Human intelligence. Hitamata adakaranda puluwan. Tired wenawa. In the house wenakota tired wenawa. Weda karanna ba eka dikata. Right? Slow. Computer get ready slow. Right? ඒ නිසා තමයි මෙන්න මේ features නිසා තමයි මෙයාගේ වැඩ ටික computer එකට pass කරනවා. හරි. Computer is fast. Never get tired. Programmer uses language, has a memory. කියන්නේ not intelligence කියන එක විතරයි තියෙන්නේ. තව දෙනවා computer එකේ multitasking. එකවර වැඩ කීපයක් කරන්න. Humans are not multitasking. එකවර වැඩ කීපයක් කරන්න. Right? ඒකත් benefit එක. එතකොට දැන් අපි කතා කරන්න යන කාරණේ concept එක හොඳට මතක තියාගන්න. මෙන්න මේ human ට තියෙන problems නිසා දැන් මෙයාගේ තියෙන ප්‍රශ්න ටික. Right? මේ human problems ටික computer එකට දෙන method එක අපි තේරුම් ගන්න. Right? එතකොට මෙයාගේ ප්‍රශ්න ටික ඇයි computer එක ලවා solve කරන්නේ? ඒ කියන්නේ දැන් දැන් බැංකුවක් තමන්ගේ වැඩ මිනිස්සු ලවා කරන වෙනුවට දැන් software තමයි පාවිච්චි කරන්නේ. ඒක computer එකට පුළුවන් ද මෙයා කියන හැම එකම කරන්න. Right? කරන්නේ කොහොමද? පිටික හිතන්න. Right? कंप्यूटर बिकॉज कंप्यूटर इज वेरी फास्ट कंप्यूटर नेवर मेक एरर्स कंप्यूटर नेवर गेट टायर्ड अभी थोड़ी एग्जांपल लाखिता मेमेका मिनिस्सुन प्रश्न मैं विश्व इंटेलिजेंस पर्सन सी अमारुम मैथमेटिकल प्रॉब्लम्स प्रॉब्लम में का सॉल्व करने के लिए मेन सीधे नाट इंस्ट्रक्शंस देना रे ओबोलो हितने वादे मेन में सीधे नाम में मैथमेटिकल प्रॉब्लम में का हर ये में सॉल्व करेगा हम वोटे में करेंगे එකම වේගෙන් කරයිද නැහැ ඩිෆරන්ස් මේගොල්ලෝ අවුරුදු ගාණක් හිටියොත් මේ හැමදාටම කරන්න පුළුවන් නේද නැහැ ටික ටික වීක් වෙනවා දුර්වල වෙනවා බට අපි හිතමු එකම ස්පීඩ් එක දින කම්පියුටර් 100ක් ගන්නවා දැන් කම්පියුටර් 100ක් අරගෙන මේ කම්පියුටර් 100ට අපි මේ මැතමැටිකල් ප්‍රොබ්ලම් එක හොයන විදිහ කියලා දෙනවා කියලා දුන්නා පස්සේ ඒක සේව් කරනවා. يعني ඒක ප්‍රෝග්‍රෑම් එකක් විදිහට සේව් කරනවා. එතන මේ කම්පියුටර් 100ම නිවැරදි කරයිද? Yes. Tired වෙයිද නැහැ. නිතර නිතර කරා කියලා. මේ වගේ තමයි. Accurate 100% accurate. එතකොට මේ කම්පියුටර් ක්‍රියාකාරී මට්ටම කිමු ගොඩාක් කාලයක්
ඒ දවස්වලත් කරන්න පුළුවන්ද? ඔව්. වීක් වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි දැන් ගත්තොත් එහෙම ගොඩාක් ආයතන කම්ප්‍රයිස් කරන්නේ, software use කරන්නේ. Apps use කරන්නේ තමන්ගේ වැඩවලට. ඒ නිසා. Understood? හැමදෙම තියෙන apps software. දැන් බැංකුවේ මිනිස්සු train කරලා අවසානයේ එයාගෙන් වැඩ ගන්න ගියාම එයා පැය 8යි 10යි වැඩ කරන්නේ. ඊට පස්සේ ගෙදර එනවා. But computer software එකක් දාලා machine එකක් හදලා දෙනවා ATM machine එක. එයා පැය 8යි කියලා ගෙදර එනවාද බඩගිනි කියලා. නෑ. 24 hours working. ඒකට මනුස්සයලත් වැඩිය වේගින් වැඩ කරනවා. Right එහෙම එකක් තියෙනවා. ඒ නිසා තමයි මේ computerize කරන්නේ. ඉතින් ලෝකේ තියෙන ප්‍රශ්නවල විසඳුම හොයන එක කියන්නේ value එක තියෙන යාරටනේ. ඉංජිනේස්ලා වෙන්නේ ගොඩක් අය නේද ඒව කරන්න නේ. ඒකදී කම්පියුටර් සොෆ්ට්වෙයාර් හදනවා කියන්නේ ලොජිකල් හිතලා හදන එක. මොකද විසඳුමක් හදන්නේ. ඒක මේ ප්‍රෝග්‍රෑමින් කියන කලාව කරන්න ගොඩක් බුද්ධිමත්ම අය. ඒකෙන් ඉහළ වැටපොත් දෙන්නේ ඒගොල්ලෝ. Right? එතකොට මිනිස් දැන් මෙතනදී අපි ඩිස්කස් කරපු මේන් ටොපික් එකක් තියෙනවා. ඒක අපි තේරුම්. Why do we assign our problems to computer to get solved. අපි ඒ computer ලවා විසඳ ගන්න අපේ ප්‍රශ්න බාර දෙන්නේ. Because computer is very fast, or faster than human. Accurate, never get tired. ඒ වගේ අවාසි නිසා තමයි අපි computer දෙන්නේ. ඒ නිසා අපේ day to day life එකේ problems වෙනවා ඒක computer ලවා කරන්න පුළුවන්. Right? Then, data අපි හිතමුකෝ ළමයි චෙක් කරනවා කියලා ප්‍රිපෙක්ස් ලාරි කවුරු හරි ස්ටාෆ් එකේ හැල. ඉතින් ළමයි චෙක් කරනවා නම් හැමෝගේම ෆෝන් අහුවෙන්නේ. හැමෝගේම කෝල් එක අහුවෙන්නේ නැහැ. නේද අපි දන්න කාරණයක්. එක එක්කෙනාගේ ඉතින් එහෙම මේ ෆෝන් ගේනවාද ටැබ් මේ නේද ඒ වගේ දේවල් තහනම් කරනවා මේ ගොඩක් අය ගේනවා. අපි ලෝකල් සිස්ටම් එකක් හදන්න ඕන නේ. සිකියුරිටි සිස්ටම් එකක් චෙක් කරනවා. ඒ ගේට් එක යාට ඇරෙන්නේ නැති වෙන්න හදන්න පුළුවන්. අනේ සොලියුෂන්. මේකට ගේට්වක් සහ මේ ගිරවට හරියන්නේ ඒකට ප්‍රෝග්‍රෑම් එකක් ඕන. එයාට උපදෙස් දෙන්න ඕන. මෙහෙම ආවොත් තමයි ගේට් එක ඇරෙන්නේ. මෙහෙම ආවොත් ගේට් එක වැහෙනවා. එනේ ඉන්ස්ට්‍රක්ෂන්. ඒතකොට උපකරණය හදනකොටත් වැඩිය වඩාත්ම වැදගත් දේ තමයි ඉන්ස්ට්‍රක්ෂන්ස්. සොෆ්ට්වෙයාර්. දැන් ලෝකේ ධනවත් මිනිස්සු බීලා දෙන්නේ. IT ෆීල්ඩ් එකේ ගොඩක් අය ඉතකොට ඒගොල්ලෝ ගත්තාම හයිටි පිළි. ඇයි මේකෙන් තමයි සොලියුෂන් දෙන්නේ. අනිත් අයට කරන්න බැරි අලුත් නිර්මාණයක් කරන එකනේ වැලියොද කියන කියන්නේ. ඒක ගන්න පුළුවන්. ඒකට ඔන්න කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් කියන එකේ අවශ්‍යතාවය තමයි අපි කතා කරන්නේ. නීඩ් ඔෆ් ප්‍රෝග්‍රෑමින්. එතකොට මේ කම්පියුටරේට අපි තේරුම් ගත්ත විදිහට අපි සොලියුෂන් එක දෙන්න ඕන. දැන් මෙතනදී වැදගත් වෙන දෙයක් තමයි දැන් තව කෙනෙකුට උපදෙස් දෙන්න නම් Taman දැනගෙන ඉන්න ඕනේ නැද්ද? දැනගෙන ඉන්න. දැන් ওই ක්‍රියේටිවිටි කියලා ඉන්ටෙලිජන්ස් කියන කන්සෙප්ට් එක දෙනවා. දැන් සමහර අය නෝට්ස් වල වෙනවා කම්පියුටර් ඉස් මෝ ක්‍රියේටිව්. මොකද අලුත් දේවල් කරනවානේ කම්පියුටර්. But do you think who is the most creative one? Perm a human or the computer? Human or the computer? What is your answer? Comment karma? Human. No any other different answer? වඩාත් ඉන්ටෙලිජන්ස් කවුද නැත්නම් ක්‍රියේටිව් කවුද? Yes, human. මොකද මේ ප්‍රෝග්‍රෑම් එක හදන්නෙත් human කෙනෙක්. මේ ප්‍රෝග්‍රෑම් එක හදන්නේ human කෙනෙක්. යා ඒ නිසා අපි හැම වෙලාවෙම මේ කම්පියුටර් එකට ප්‍රොබ්ලම් එකක් දෙන්න කලින් දැනගන්න ඕන අපි මේක සෝල්ව් කරන්න දැනගන්න ඕන. අපිට සෝල්ව් කරන්න පුළුවන් නම් විතරයි අපිට තව කෙනෙකුට කියලා දෙන්න පුළුවන්. දැන් අපි කරන්නේ යන්නේ අපි හදපු විසඳුම කම්පියුටර් එකට කියලා දෙනවා. අන්න ප්‍රෝග්‍රෑමින් කියන්නේ ඒකට. මෙන්න මේ විදිහට හදන්න කියන්නේ. එතකොට දැන් අපි කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් කන්සෙප්ට් එකේදී ප්‍රශ්නයක් කියන මොකක්ද දෙන ප්‍රශ්නේ? මෙන්න මේ කම්පියුටර් එකට හියුමන් ලැන්ග්වේජ් එකෙන් දෙන
instructions තේරෙන්නේ translate කරන්නත් බෑ. මොකද computer can understand only machine language. Only one zero දේ. එතකොට දැන් අපේ ප්‍රශ්නේ විසඳන විදිය දැන් මේකදී ප්‍රශ්නේ ප්‍රොබ්ලම් එක දෙන්නත් ඕන කම්පියුටර් එකට සෝල් කරන විදියක් දෙන්න ඕන වැඩ දෙකක් තියෙනවා අපිට නම් විභාගෙදී දෙන්නේ ප්‍රශ්න විතරනේ හදන විදිය දෙන්නේ නෑනේ මේ ගණිත ගැටලුව විතරයි දෙන්නේ හදන්නේ මෙහෙමයි කියලා දෙන්නේ වෙබ් කම්පියුටර් දින ස්පෙෂල් ෆීචර් එක තමයි අපි ප්‍රොබ්ලම් එකක් දෙන්න ඕන ප්‍රොබ්ලම් එක සෝල් කරන්නේ කොහොමද කියලා කියන්න ඕන අන්න එක කියන්නේ Human languages are in me because human languages are not understandable. For the computer. There are a computer there in it. And cannot translate. To machine language. To the machine language you got to translate karanak ben. It's a human language checking kohon dapi instructions then. In a computer, the language that is machine language. But the problem is, machine language is not understandable for the humans. Then I make concept එක දෙන්න විශාල දෙයක් මේ උත්සාහයක් ගන්නවා හිමින් තමයි කරන්නේ මොකද හේතුව අපි විශාල තට්ටු 40ක ගොඩනැගිල්ලක් හදනවා නම් අපිට අවුට්පුට් එකේ පේන්නේ නැතුව ගොඩාක් කල් ලැබෙන ෆවුන්ඩේෂන් මේ ෆවුන්ඩේෂන් එක තමයි හරියටම අපි කරගන්න ඕන කන්සෙප්ට් එක ඒ කන්සෙප්ට් එක හරියට තේරුම් ගත්තොත් අපිට පුළුවන් ඒ 40 ස්ටෝරි බිල්ඩින් එකක් හදාගන්න නැත්තම් මැදදී කඩා වැටෙනවා සමහර අයට මේ ඕගොල්ලන්ට කියන්න ඕන ෆස්ට් එක සමහරවිට මෙලඩි ප්‍රෝග්‍රෑමින් ඉපා වෙනවා. ඇයි අර මුල ටික හොඳට අහගෙන හොඳට පිළිවෙලට ඕගනයිස් කරලා තේරුම් ගන්න මේ යන්නේ. කුඩින් පල්ලෙන් අහගෙන යන්නේ. එහෙම ගිහිල්ලා අහගෙන ගිහිල්ලා මෙලඩි කන්සෙප්ට් එක තේරෙන්නේ නැති වුණ මොකද වෙන්නේ? ප්‍රෝග්‍රෑමින් කොට සමාරු වෙනවා. Right. I wish this team will not happen to such situation. Right? Then machine language is not understandable for the humans. And human languages are not understandable for the computer. And very special part, these human languages cannot be translated to machine language. Then mukhata karan. And make it a solution like we did. My computer languages introduce correctly. Right? Computer languages, Chanuli, can you switch off video? Computer languages, introduce kare. Thode, e languages wala naam mona mada. Pidanne. Java, C, C++, C#. Python, Pascal, within a JavaScript, within a good up, give a thing. Right? Rapiva me Therungandor, right? Rapikatagar book concept take a mind. Me computer take a Therini machine language again, Thina 1-0 Vitarai. But humans can understand only human languages, right?
right. එතකොට දැන් මෙන්න මේ computer languages computer එකට තේරෙනවද කියන එක identify කරන්න. Right. The problem is the computer languages are also not understandable for the computer. Even the computer, what we can program in languages, are not understandable. For the machine. But can be translated anna apita special option එකක් ආවා. දැන් human language එක translate කරන්නත්. එතකොට මෙන්න මේ machine language එකට translate කරන්න පුළුවන්. එහෙනම් අපි කරන්න ඕන මොකද්ද? මෙන්න මේ human language එකෙන් instructions ලියන්න ඕන. computer programming language එකෙන්. sorry. එතන මේ java, pascal, python වගේ දේවල් කරගෙන අපි ලියනවා. මෙන්න මේ ලියන instructions වලට අපි කියනවා source code කියලා. එහෙනම් source code. නේද? ඉතින් මේවා කවුද ට්‍රාන්ස්ලේට් කරන්නේ? ඒ ට්‍රාන්ස්ලේට් කරන්න ඉන්න ප්‍රෝග්‍රෑම්ස් වර්ගයක් අපි වල කියනවා ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේටර්ස් කියලා. ඔයගොල්ලෝ ග්‍රේඩ් 10 වලදී මේක අහලා තියෙනවනේ ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේටර්ස් කියලා. Examples compiler interpreter ඒ වගේ අය තමයි translators. ඉතින් මේගොල්ලෝ translate කරනවා. ඉතින් මේ source code එක translate කරනවා මෙන්න මේ අයගෙන් එක්කෙනෙක් මොනවා බවටද? machine code බවට. නැත්නම් 10 බවට. මෙන්න මේ 10 විදියට මේක translate කරපුවාම මේකට අපි කියන්නේ machine code කියලා. machine code මේක තමයි කම්පියුටර් ඇතුලේ තියෙන්නේ. අපිට පේන්න බෑනේ. දැන් අපි වැඩ කරන zoom එකත් කම්පියුටර් ඇතුලේ තියෙන්නේ මොන විදිහටද? machine code විදිහට තියෙන්නේ. අපිට පේන්නේ. ඒතර machine code එක translate කරන වෙලාවේ කම්පියුටර් විසින්ම කියලා දෙනවා, කරලා දෙනවා. අපිට තියෙන මේ source code හදන්න විතරයි. source code හදන්නේ මොනවද? programming language එක. ඒතර අපි දැනගන්න ඕන language එකක් කියන්නේ මොකක්ද? language එක තියෙනවා symbols word තියෙනවා word order එකක් තියෙනවා sentence තියෙනවා grammar rules තියෙනවා. මේ වගේන් තමයි meaningful advice එකක් computer එකට දෙන්න පුළුවන්. ඒතර meaningful advice එකක් කොහොමද computer එකට දෙන්නේ using a computer programming language. දැන් මේ picture එකෙන් මේ screen එකෙන් පේනවා අපිට සම්පූර්ණම මේ computer එකේ මේ programming කියලා වෙන්නේ මොකක්ද කියන එක. right මේක අපිට තේරුම් ගන්න පුළුවන් right computer programming language එකකින් අපි instructions ලියන එක තමයි කරන්නේ එතකොට මේ computer එකට කතා කරලා අපි කියනවා අපිට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා ඒක මෙන්න මේ විදිහට විසඳන්න පුළුවන් right clear okay එතකොට අපි මෙන්න මේ programming programming කියන concept එකේ වෙන්නේ මොකක්ද කියන එක අපි picture එකක් විදිහට තමයි identify කරේ right write down point form එකකින් අපි ලියමු
humans use, human use, humans use human languages but the computer users machine language but the computer users machine language right ravi point form making him lyagane right human users human languages but the computer users machine language within bracket 1 and 0 right ilanga point ke liye aana human languages are not understandable or translatable to machine language right and humans cannot understand the machine language right the concept ekema ogollo kodna gannada one ekai meke man me denne one right so how can people instruct the computer as a solution computer programming languages are introduced computer programming languages are introduced example java c c sharp c++ python pascal ගොඩක් තියෙනවා these computer languages are also not understandable for the computer but can be translated using language translators
compiler, interpreter. The instructions written using a computer programming language called source code. After translating source code into machine language, that means 1 0 is called machine code. දැන් අපි තියෙන ප්‍රොබ්ලම් එක කම්පියුටරේට කියන ක්‍රමයක් තියෙන ඒ තමයි කම්පියුටර් ලැන්ග්වේජ් එකකින් ඒක කම්පියුටර් එකට තේරෙන්නේ තුමාට ප්‍රශ්න නැහැ ඒක ට්‍රාන්ස්ලේට් කරන එච්චරයි වෙන්නේ ඒක කම්පියුටර් එකේ උපදෙස් ටික ක්‍රියාත්මක කරන ඔක තමයි ප්‍රෝග්‍රෑමින් වල සිදුවන කන්සෙප්ට් එක ඕකේ ටේක් ඩවුන් this part After finish, then you can send me the response in the chat room. At finish, anyone else still writing? තාවත් ලියන කවුරු හරි ඉන්නවද? No. Right. Okay, write down.
Right, finish. Okay. Then one concept theorem. Then one theorem. My question is, what is the need of computer programming language for programming? Programming ki ne kabhi dhanu? अपने प्रोग्रामिंग लैंग्वेज का आवश्यक है ना टू इंस्ट्रक्ट द कंप्यूटर टू सॉल्व द प्रॉब्लम्स राइट इगला प्रोग्रामिंग लैंग्वेज का तो मुकाद में प्रोग्रामिंग लैंग्वेज का क्या कलेक्शन ऑफ सिंबल्स रूल्स मेथड्स राइट मेरे तो यहाँ पे लैंग्वेज का क्या दैट कैन बी कम्युनिकेट विद कंप्यूटर कंप्यूटर का कम्युनिकेट करना पड़वा सिंबल्स के ना वर्ड्स रूल्स ग्रामर मेथड्स मेवा कलेक्शन लैंग्वेज प्रोग्रामिंग लैंग्वेज कंप्यूटर प्रोग्राम मनोदी कंप्यूटर प्रोग्राम डेटा प्लस इंस्ट्रक्शंस इंस्ट्रक्शन कंप्यूटर प्रोग्राम प्रोग्राम एटीएम मशीन सली मशीन सलीसीटे डेटा प्लस इंस्ट्रक्शन अब सिंपल का तो फाइंड फाइंड एरिया ऑफ रेक्टेंगल की बोल अब ये डेटा दें नो लेंथ का विड्थ का दें नो कोई नहीं दिया इधर आके बोल फाइंड बे सो ऑलवेज द कंप्यूटर प्रोग्राम इक्वल्स डेटा प्लस इंस्ट्रक्शन मैं काफी अंदर गया हूँ कुटवक गाला कंप्यूटर प्रोग्राम इक्वल्स डेटा प्लस इंस्ट्रक्शन Right. Okay. Then computer program में कटे instructions दी हुआ दें program का कैटर में मिले। हदला तीन ने बने program सभी हदा अन्नो। तो तमाह मैं experience से कहीं नहीं रहेंगे। अभी Pascal किन language के तमाह ओगोलों ने तीन ने। अभी Pascal language किन computer instructions देना। Right. प्राक्टिकली कर बला प्रोग्राम ऐडिया तेरह तभी बैंक स्कूल तंतमांगे वेड़ेट प्रोग्राम हदन को प्रोग्राम हदन मित्र मित्र स्टडी कर स्टेजेस ऑफ सॉल्विंग अ प्रॉब्लम यूजिंग अ कंप्यूटर मेक अभी ओण कंप्यूटर प्रोग्राम कंप्यूटर के अलावा सोल्व कर यूज करना मित्री राइट मे मित्री आइडेंटिफाइंग एंड एनालाइजिंग द प्रॉब्लम फर्स्ट डेवलपिंग एंड एल्गोरिथम बल कोडिंग राइटिंग कंप्यूटर प्रोग्राम टेस्टिंग इंप्लीमेंटेशन एंड मेंटेनेंस Right, stages of solving problem using a computer. तो कोड आप इधर कबार में की ला, तंग हितान्नो ना देना वो बोल लो software engineer के नहीं,
කවුරු හරි එනවා මේ මේ මගේ කඩේ මේ කවුන්ට්ස් එක හදා ගන්න බෑ අතින් මේ කම්පියුටර් සොෆ්ට්වෙයාර් කරලා. තව කෙනෙක් කියනවා මේ ලයිබ්‍රරි එකේ පොතක් සර්ච් කරන්න කෝඩ් එකක් හදලා එතකොට පොත තියෙනවද නැද්ද කියලා මැසේජ් එකක් යවන්නේ. ඉතින් ඒවා තමයි ඩෙන්ටිෆයි ඇන්ඩ් ඇනලයිස් ඉන් ද ප්‍රොබ්ලම්. ඊට පස්සේ ඒකට ඇල්ගොරිතම් එකක් කරනවා. කෝඩින්. ඒ කියන්නේ කෝඩ් කරනවා කියන්නේ ඉන්ස්ට්‍රක්ෂන්ස් ලේනට. ටෙස්ටින් ඇන්ඩ් ඉම්ප්ලිමන්ටේෂන් ඇන්ඩ් මේන්ටනන්ස්. Right. We make the my stages of solving a problem using a computer. Write down. It is possible to one by one discuss. Karo. ओके हरि मिनिश आइडेंटिफाई मेक हमें पाठ कर स्टेजेस ऑफ सॉल्विंग प्रॉब्लम अभी प्रश्न का बार कंप्यूटर के दिखे प्रोग्राम करे इसलिए प्रश्न तेरूंगा एनालाइज एल्गोरिथम फर्स्ट कोडिंग कोडिंग कंप्यूटर टाइप करना इट कल Right. Then අපි බලමු one by one මේ identify and analyze the problem කියන්නේ මොකක්ද කියන්නේ. Right. Then අපිට මේ identify කියලා කියන්නේ. ඒකට ප්‍රශ්න තේරුම් ගන්න ඕනේ. දැන් කවුරු හරි කිව්වොත් එහෙම සමහර vehicles route වල දිනවා මේ දුර තියෙන miles වලින් ඒක kilometers වලට convert කරලා දෙන්න කියන්නේ. प्रॉब्लम में क्या देने को हम उधर माइल्स किलोमीटर्स वाला कन्वर्ट कराने के आईडेंटिफाइंग द प्रॉब्लम ये दावा के ने क्या ने बोला ना सुपरमार्केट टेक एम्प्लॉय के ने वैध कराने ने ये मतलब तब क्योंकि यह दिन पता है इन्हें ये वाला ये मतलब तो यहाँ अबे नितर केंद्रीय इन दमा इन्हें कस्टमर्स लाते देवा बे अपने अपने कंप्यूटर के डेटा संबंधित किन किन तीन हुआ ये क्रेडिटेन वाला दी क्वांटिटेटिव डेटा एंड क्वालिटेटिव डेटा में क्वालिटी संबंध डेटा तीनों ना क्वालिटेटिव डेटा अपने प्रोग्राम करना मारो कंप्यूटर्स कैन सॉल्व प्रॉब्लम्स रिलेटेड टू न्यूमेरिकल डेटा राइट पूरा कुछ न्यूमेरिकल रिप्रेजेंट कर दे पर्सनल प्रॉब्लम्स के लिए हमें काक को सॉल्व करना है यूजिंग कंप्यूटर अंडरस्टूड
identifying කියන part එකෙන් අපි decide කරන්න ඕනේ whether the problem can be solved using the computer or not. Then what is the problem? Problem එක කියවලා හොඳට තේරුම් ගන්න. Bank එක manager කෙනෙක් අරගෙන problem එක library manager කෙනෙක් අරගෙන problem එක librarian කෙනෙක් normal business කෙනෙක් අරගෙන problem එක engineer කෙනෙක් අරගෙන problem එක it depends. So we have to understand whether this problem can be solved or not and analyzing the problem. Each and every problem should be analyzed. විභාගයට දුන්නත් මේ වැඩේ කරන්න ඕන. Software designer කෙනෙක් විදිහට කරන්නේ මේ. Each and every problem has three components. Those are input, process and output. මෙන්න මේ ඕනම problem එකක input, process, output වෙන් කරලා ලියනකොට තමයි analyzing the කරන්නේ. Analyzing the problem. අපි analyze කරන අවස්ථාවේදී තියෙන්නේ සෑම problem එකක input, process, output separate karne right. Now I think you know what is input, what is process and output. Now there is one example to get the total of two number sankhya deka ekathu karagima computer huru karana kota baahirin athulath karapu dewal thiyena e thamai two numbers e wala api kiyana inputs data number 1 and number 2 e ekata solution ekak ganna api anugamane karana kriya karakam thiyena activities that we have to follow to find the correct results. That is called process. And output is the result, right? So to analyze karna kiyala hama problem ek input process output pen karala yena. Right? Understood this? Okay. Write down this analyzing a problem. Because ogolama dan taniyama karanna කීපයක් අපි බලමු. මේ concept එක තේරුම් ගත්ත නම් අපිට පුළුවන් තනියම ලියන්න. හරි ඉස්සෙල්ලා මේක copy down කරගෙන ඉන්න. Copy down this. Finish. ओके දැන් අපි පොඩ්ඩක් 1 by 1 තනියම කරලා බලමු. right example 2 මේක ලියාන ඉවර කට්ටි කරන්න. analyze the following problems. number 1 to find the area of a rectangle. To find the area of a rectangle, then the name of the animal.
Finish. Okay, you can send your answers to the chat room and you can check. Right. Then question number three. Analyze the ATM system. Like up grade 10 or Tiganagana, you can remember the ATM system. Make you cut the ATM system. Write the input, process, and output.
Okay, shall we see what happens in ATM system? Inputs card pin number amount like check the validity of the card. Machine ne atle sidino card ek check the pin number, count balance, count in the amount, update account. Output money and receipt. Right, some they have sent the answers correct. මේක output එක ඇරෙයිද card එක සමහර අය ලියනවනේ දැන් ඒකේදී output කියන concept එක අපි හරියට තේරුම් ගන්න නැහැ දැන් card එක එලියට දෙන්නේ machine එකෙන් output එකක් විදිහට නෙමෙයිනේ නැවත use කරන instrument එකක් විදිහට තමයි card එක දෙන්නේ card එක කියන්නේ අපි expected result එකක් නෙමෙයි process වෙලා ආපු එකක් නෙමෙයි අපි rectangular card එකක් දාලා ඔන්න oval එකක් බලන්න හිටියනම් අන්න process එකක් වෙලා card එකේ මොකද්ද change උනේ change උනේ අපි ගාව තිබෙන්නේ නැති දෙයක් අපිට ලැබෙන්න ඕනේ. ඒක තමයි ইনফরমේෂන් වෙන්නේ. ඒ ইনফরমේෂන් එකක් ලැබෙනවා නම් තමයි අවුට්පුට් වෙන්නේ. මනි තිබුණේ නැහැ අපිට ආවා. රිසිට් එකක් තිබුණේ නැහැ දුන්නා. චේන්ජ් වෙලා. But card is the same thing is giving out. There is ejecting. Output යන්නේ කාඩ් එක ආපහු දෙන එක වෙන්නේ දාපු තැනින්ම එනවා අතරින්. ඒක ejecting එකක් වෙන්නේ. It's not output. That is the real concept නේ. අපි IT හරියට ඉගෙන ගන්නවා කියන්නේ ඒකයි. මේ වගේ examples අපිට ගොඩක් වැදගත්. We complex examples කරන්න ඕන. ඒක තමයි practice වෙන්නේ. ඒක ඕනෑම question එකකට අදාළ input process output අපිට change කරන්න identify කරන්න පුළුවන් වෙන්න ඕන. Right, one more example to find the circumference of a circle. To find the circumference of a circle. चैट रूम में निवान बनाना आंसर्स Finish. Right, good. Some they have sent the inputs. The five kind of symbol like I have done. I mean, characters are only under follow. P I kind of dal liya. Two into five into all. Right.
Okay, good. Right. तो अभी तो मैं circumference फाइंड करने को हमें रिवा ये मैं सिंपल मैथमेटिकल प्रॉब्लम्स के पे आप हमारे यहाँ पे डिस्कस करे राइट तो आप ही समराइज करेगा मु उन्होंने आप ही क्यों प्रोग्रामिंग ने आप ही डेटरी प्रोग्रामिंग के ना कंसेप्ट के आप ही स्टार्ट टैग भी तराई करते मैं लेसन ने की ताम में देखा था यार मैं लेसन ने का हरी टच चू करेगा ने को हमें देख के नहीं कर सो फर्स्ट डे वी स्टार्टेड दैट व्हाट इज कंप्यूटर प्रोग्रामिंग That is called how to solve the problem using a computer program. That means giving instructions to solve problems using a computer programming language. Then why do we need to language to communicate with the computers? That means we want to hand over the problem and solution both to the computer. Then why do we use this method for solving problems? Because the computer is fast and accurate and never get tired multitasking. Lot of features. Then in a computer program includes data plus instructions, but the instructions we given using human languages are not understandable for the computer as well as not translatable to the computer. Because computer can understand only one language, that is machine language. ලෝකෙ කුඩාම හොඩියේ තියෙන language එක නේ machine language. Only two symbols, 1 and 0. හැම දෙයක්ම කරන්නේ 1 and 0. Right. Then we learned that stages of solving a problem using a computer. First, you have to understand the problem. Under the problem, then you have to analyze the problem and then write in the computer program that is called coding, testing, maintenance, likewise. But here today, we understood that what is analyzing. It means separating input process output of each problem. ඕනෑම ප්‍රොබ්ලම් එකක් දුන්නොත් input process output වෙන් කරන්න පුළුවන්. දැන් exam එකේ අපිට දෙන ප්‍රොබ්ලම් එකේ input process output same separate කරන්න පුළුවන් වෙනවා. Right? There are a lot of problems or mathematical problems may be other problem use you have to separate input process output. Output means always the expected results. Input means the things we need to find the result. Process means the steps or the actions that we take to find the result. That is called input process output. So in computer programming language, that is very important. So here in this lesson, we have a practical part. That is how to develop programs using Pascal language. That is very important. So a Pascal software coding environment එකක් අපි install කරන්න ඕනේ. ඒකට මොකද්ද use කරන්න කියලා මම ඊළඟ දවසේ introduce කරන්න. ඒවල මේ දීපු exercise ටික නැවත කරන්න. නැවත කරලා 100% day by day organize වෙන්න. Right? Otherwise we can't go to the next step. Right? ඊළඟ step එකට යන්න බෑ. ඒකට මේක එක step එකක් හරි මම කියන්නේ හැම වෙලාවෙම මේක මුල ඉඳන්ම complete අල්ලගෙන යන්න ඕනේ. Right? අපි දන්න ඕගොල්ලෝ දන්නේ නැහැ තාම මේ programming lesson එකේ කොච්චර දුරකට අපි යනවද. මොන වගේ questions දෙන්නේ from A to Z, path take hurry to right. Okay, then a little bit early, I will stop this for today and we'll meet next day and do the exercise again and again. Keep in mind that you have a good future plan for achieving A9S for the O levels. Then keep make prepare a good working plan and get ready to study. Right? Okay. Then we'll meet next week. Okay, thanks to all. Goodbye and stay safe.